මම ඉන්නේ තනමල්ල ප්‍රදේශයේ. තනමල්ල ඩිපෝ එක ඉස්සරහා. මට නිර්නාමික දුරකථන ඇමතුමක් ලැබුණා මේ බුක් ෂොප් එකේ හොර බඩු තියෙනවා කියලා. ඇත්තටම ඉසුරු කොහොමද ඔයා මේ CR පොත මට ගත්ත කෙනෙක් කිව්වා පොදුපිටිය මහත්තයා මේ CR පොතක් රුපියල් 380ට ගහලා තියෙන්නේ. හැබැයි මෙන්න මේ ස්ථානයේ රුපියල් 245ට දෙනවා කියලා. රුපියල් 135ක් අඩුවෙන් කොහොමද ඉසුරු මේ දෙන්නේ CR පොතක්? ඇත්තටම මට මේක සේවයක් විදිහට කරගෙන යන්නේ මං මේ මට ව්‍යාපාරය කරගෙන යන්න පොඩි ලාභයක් මට තියෙනවා ඇත්තටම නැතුව නෙවෙයි. ඉතින් මං ඒක මට තියෙන ලාභේ තව පොඩ්ඩක් අඩු කරගෙන මම ඒක කැමති මේ මහ ජනතාවට දීලා අධ්‍යාපනය කරන දරුවන්ට මේක කරගෙන යන්න පහසුවක් වෙන්න. එක පොතක් ගත්තත් ඔයා රුපියල් 135ක් අඩුවෙන් දෙනවද? අනිවාර්යයෙන්ම එක පොතක් රුපියල් 135ක් ඔන්න අඩුයි. මම ඔබට විශේෂයෙන්ම දැනුම් දීමක් කරනවා තනමල්ල ප්‍රදේශයේ කෙනෙක් නම් ඔබට දුවා දරුවන් ඉන්නවා නම් තනමල්ල ප්‍රදේශයේ අඩුම පොත් මිල සහ පාසල් සියලුම පාසල් උපකරණ ගන්නව නම් ඔබ එන්න ඕන එකම තැනම තමයි විදුක බුක් ෂොප් එක. හරියටම තියෙන්නේ සෝරි විදුලක බුක් ෂොප් එක. විදුලක බුක් ෂොප් එක තියෙන්නේ හරියටම තනමල්ල ඩිපෝ එක ඉස්සරහා. සෙඩ් එක ළඟින් ඇතුල් පාරේ හැරුණාම මීටර් 100ක් යනකොට තියෙනවා තනමල්ල ඩිපෝ එක. තනමල්ල ඩිපෝ එක ඉස්සරහා තමයි මේක තියෙන්නේ. මොකද මේ ඉසුරුට කියන්න තියෙන්නේ තනමල්ල ජනතාවට? ඇත්තටම මං කියන්නේ මේ අවස්ථාවේ මේ වෙළඳ මාෆියාවට රැවටෙන්න එපා. බොරුවට එක එක කම්පැනි පස්සේ ගිහිල්ලා ඒ මේක හොඳයි මේක හොඳයි එහෙම නෙමෙයි. ඇත්තටම හොඳ දේ තමයි තියෙන්නේ. ඇවිල්ලා ලියලා බලලා හොයලා බලලා පෙරලා බලලා කරන්න පුළුවන් සියලු පරීක්ෂණයක් කරලා මේ බඩු ටික අපි අපෙන් භාණ්ඩ මිලදී ගන්න. ඇවිල්ලා බලන්න, ඇවිල්ලා බලන්න. එතකොට තේරේවි ඇවිල්ලා එක දෙයක් නෙමෙයි හැමදේම මිල අඩුවෙන් තියෙන්නේ. එක දෙයක් මේ බොරුවට එකක් මෙහෙම කරලා එකක් මේව කරන්න එහෙම නෙමෙයි. හැම බඩුවක්ම අඩුවට සියලුම දෙනවා. භාණ්ඩ අඩුවෙන් දෙන්නේ. එතනින් ගියාන් පස්සේ ඔයාලට මම පෙන්නන්නම් අර මැතමැටිකල් බොක්ස් තියෙනවා. ඕක රුපියලක් අඩු කරන්නේ නෑ කිසිම තැනක ගිහිල්ලා බලන්න 660 ගහලා තියෙන නටරාජ් එක. මතක ඇති අපි පුංචි කාලේ ඉඳලා තිබිච්ච නටරාජ් කවකටු පෙට්ටිය. ඒක 660යි සඳහන් මිල අනිවාර්යෙන් මගේ ළඟ ඒක රුපියල් 550යි අවුරුද්ද පුරාවට. රුපියල් 110ක් අඩුවෙන් දෙනවා. ඇවිල්ලා මගේ ඇත්ත කියන්නේ ඔයාට කවුරු හරි ඇත්තටම මේ බඩු කොහෙන් හරි පන්නලා ගෙනල්ලා දෙනවද නැත්තම් මේ තරම් අඩුවට ඇත්තටම කොළඹවත් නෑ. හෝල්සේල් ගත්තත් මෙච්චර බඩු අඩුවට එන්නේ නෑ. ඒක මොකද මේ ප්‍රශ්නයක් වෙයි. ඇත්ත කියන්නේ කම්පැනියෙන් නේද ගන්නෙ මේවා? ඔව්, ඇත්තටම කම්පැනියෙන් ගන්නෙ. මං ඔබතුමාට අර මුලින් සඳහන් කළ විදියට මට කියන්න තියෙන්නේ මට තියෙන්නේ පොඩි ලාභයයි. ඒ ලාභේ මට ඇති. මට ඇවිල්ලා මේ ලොකුවට සිහින නෑ. මං කැමති මේක රස්සාව තමයි මගේ. මං මේක සේවයක් විදියට ගමේ මිනිස්සුන්ට මගේ ගමේ පොඩි ළමයින්ට දරුවන්ට දුවා දරුවන්ට ඉගෙන ගන්න අවශ්‍ය විදියට මේ සේවාව කරගෙන යන්න. ඇත්තටම අපට රටට අවශ්‍ය මෙන්න මේ වගේ ව්‍යවසායකයෝ. අපි මෙන්න මේ ව්‍යවසායකයෝ දිරිමත් කරන්න තමයි මේ විදියට වැඩසටහන් කරන්නේ. ඒක නිසා මම ඔබට නැවතත් කියනවා, ඔබට තනමල්ල ප්‍රදේශයේ කෙනෙක් නම් ඔබට පුළුවන් පාසල් උපකරණ අඩුම මිලට ගන්න මේ බුක් ෂොප් එකට එන්න. ඔයාගේ ෆෝන් නම්බර් එකකුත් තියෙනම් කියන්න ඕනම කෙනෙකුට කතා කරලා 070යි 46යි 18යි 18යි 788 788. නම ඉසුරු. ඉසුරු. ඉසුරුට කෝල් කරා නම් කෝල් කරලා අහගන්න ඔබට අවශ්‍ය දේ තියෙනවා නම් ඔබ ඇවිල්ලා අරගෙන එන්න, නැත්තම් ගෙනිහිල්ලා දෙන්නත් පුළුවන් නේද? ගෙනිහිල්ලා දෙන්නත් පුළුවන්. අනිත් එක තමයි පැය 24 තුලම උදේ කීයටද අරින්නේ කියන්නේ? උදේ 6:00 රෑ 9:00 10 10 වෙනකන් ඇරලා මේ එතනින් එහාටත් මං මේ සේවාව කරනවා. හේතුව ෂොප් එක වහලා තියෙන්නේ. කෝල් එකක් දුන්නොත් මං ඕන වෙලාවක රෑ 12ට 1ට 2ට වුණත් මං මගේ සේවාව කරනවා. රයිට්. නියමයි. එන්න මම ආරාධනා කරනවා තනමල්ල ප්‍රදේශයේ සියලුම දෙනාට එන්න මෙම ස්ථානයට. මම දැක්ක, ඇස් දෙකින් දැක්කා. මම වගකීමක් ඇතුව කියන්නේ එක CR පොතක් ගත්තත් රුපියල් 135ක් අඩුවෙන් දෙනවා. පිටු 200 පොත නේද? 200 පොත. 120 පොතෙන් රුපියල් 120ක්. 20ක්. 20ක් අඩුවට දෙනවා. ඒක නිසා ඔබ ඇවිල්ලා බලන්න. ඔබට ගොඩක් ඔබේ දුවා දරුවන්ට වාසි සහගත ඔබට ඉතාම හොඳින් මේ ස්ථානයෙන් ඉතාම අඩු මුදලකට මේ සේවාව ඔබගේ අදාළ පාසල් උපකරණ ලබා ගන්න පුළුවන්. බොහොම ස්තුතියි..